හොඳයි. ආයුබෝවන් යාළුවනේ, අපි අද අන්බොක්ස් කරමු මෙන්න මේක. හොඳයි, අපි මේක දැන් අන්බොක්ස් කරගන්න හදන්නේ. ඉතින් කියන්න ඕන AC Hobby channel එක ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා දාගන්න. එතකොට ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා මම වීඩියෝ එකක් දානකොටම. ඉතින් ඒ ටික කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි අන්බොක්ස් කරමු මේක. මෙන්න මේ විදිහට තමයි මේ සයිඩ් එකෙන් මේකේ තියෙන අරින්න තියෙන්නේ බොක්ස් එකෙන්. රයිට්. ඔන්න අපි දැන් මේක ගන්නකොට අපිට බලා ගන්න තියෙන්නේ මේකේ වොරන්ටි කාඩ් එක මෙන්න මේ විදිහට තියෙනවා. ඒක අපිට වැඩක් නෑ, අපි අයින් කරලා දැම්මා. රයිට්, අපි බලමු මෙන්න මේ වගේ පොලිතින් එක දාලා තමයි මේක එන්නේ. අපි බලමු මුලින්ම කීබෝඩ් එක එළියට අරගෙන කොහොමද කියලා මේක. මෙන්න මේ විදිහට මම මේක ගලව ගන්නවා. හොඳයි යාළුවනේ, මෙන්න මෙහෙම තමයි අපිට පේන්න තියෙන මේ කීබෝඩ් එක. නෝමලි බැලුවම මේක ඔන් කරන්න නැතුව බැලුවම මේ විදිහට තමයි තියෙන්නේ කීබෝඩ් එක. ඉතින් මේ කීබෝඩ් එක නම් ඒගොල්ලෝ ගහලා තියෙන මේ බොක්ස් එකේ මැකැනිකල් විදිහට ෆීල් වෙනවා කියලා. ඉතින් ඒක ඇත්තක්. මේක ටිකක් මැකැනිකල් එක සවුන්ඩ් එකේ වගේ නෑ. ඒ වුණාට ටිකක් මැකැනිකල් වගේ තමයි. ඒ වගේ සොෆ්ට් නෑ. අනිත් කීබෝඩ් එක වගේ ටිකක් හයියට තමයි වෙන්නේ. නමුත් පොඩ්ඩක් පොඩි ෆීලිං එකක් එනවා. ඒක අර ගැඹුර වැඩි කී එක තියෙන එක නිසා පොඩ්ඩක් ඉතින් මැකැනිකල් ලයින් එකේ යනවා. ඉතින් කීබෝඩ් එක ඉතින් ගැන කියන්න තියෙන එච්චර අපිට කීබෝඩ් එක ටිකක් ඩියුරබිලිටි එක හොඳයි කියලා වගේ පේනවා. ප්ලාස්ටික් එකත් ටිකක් හොඳයි, හොඳ පෙනුමක් තියෙනවා. අපි බලමු දැන් මවුස් එක. මෙන්න මේ විදිහට තමයි අපි එළියට ගත්තේ මවුස් එක. මවුස් එක ගැන ඉතින් කියන්න දෙයක් නෑ. මවුස් එකේ වයර් එක වුණත්, වයර් එකෙත් අර තියෙනවා අර දාර වගේ තියෙන අර ටිකක් හයිය වයර් එකක් වගේ තියෙනවා. මේ විදිහට ලක් කරලා බැලුවොත් පේනවා. හොඳයි ඉතින් යාළුවනේ, ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් කීබෝඩ් එක නම් හොඳයි. මවුස් එක ගැන නම් කියන්න බෑ. මොකද මවුස් එක, ගේමින් කරන කෙනෙක් නම්, ලොකුවට ගේමින් කරනවා නම් මේක ගන්න එපා. එන්ට්‍රි ලෙවල් එකේ කෙනෙකුට කිසිම ප්‍රශ්නයක් නෑ. අනිත් අය නම් මං හිතන්නේ නෑ මේක වටී කියලා. මේ දෙකම දෙදාස් පන්සියත් තුන්දාහත් අතර මුදලකට වගේ තමයි, වෙළඳ පොලේ අපිට ගන්න තියෙන්නේ. ඉතින් හොඳයි, රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඒ ගානට අපිට මේක වටිනවා, කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින්, තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.